ඔයා ළඟ තියෙන වෙහිකල් එකේ ෆොටෝ එකක් හරි ඔයාගේ ඩ්‍රීම් වෙහිකල් එක හරි මේ වගේ ප්‍රීමියම් පෝස්ට් එකක් විදියට එක ක්ලික් එකකින් AI use කරලා ප්‍රී එඩිට් කරගන්න විදිය බලමු. මුලින්ම ඔයා කරන්න ඕනි Play Store එකට ගිහිල්ලා Google Gemini කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ ඇප් එක ඉන්ස්ටෝල් කරලා ඕපන් කරගන්න. ඊට පස්සේ මේ ක්‍රියේට් ඉමේජ් කියන එක දෙන්න. ඊට පස්සේ මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා ගැලරි වලට යන්න. දැන් ඔයා ළඟ තියෙන වෙහිකල් එකේ ෆොටෝ එකක් හරි ඔයාගේ ඩ්‍රීම් වෙහිකල් එක හරි මෙතනින් සිලෙක්ට් කරගන්න. දැන් මේ ඩන් කියන එක දෙන්න. ඊට පස්සේ මේ ප්‍රොම්ප්ට් එක මෙතනට පේස්ට් කරන්න. මේ ප්‍රොම්ප්ට් එක ඔයාට පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ සෙන්ඩ් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ටිකක් වෙලා ගියාම ඔයාට මේ විදිහට ප්‍රීමියම් පෝස්ට් එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ෆොටෝ එක උඩ එකපාරක් ක්ලික් කරලා ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයාට මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රී කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට පෝස්ට් එකක් ක්‍රියේට් කරලා අනිවාර්යයෙන්ම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාගේ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අපිව ෆලෝ කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න.